කලකැයි පුංචි තිරේ අහිංසක කාව්‍යයයි. එදා මෙන්ම අදත් ඇගේ සුන්දර මුවගේ මන්දහාසය එලෙසමයි. සුසන්තා චන්දමාලි යන නම කියු සැනින් ඔබ නිසගවම ඈ හඳුනාගනු ඇත. ඉකුත් දිනවලදී සුසන්තා ගත කළේ නිහඬ දිවි පෙවතකි. කලා කටයුතු වලින් පවා ඇය මදක් ඈත්ව සිටියාය. සුසන්තා පිළිමද යලිත් කතා බහක් ඇරඹුණේ පසුගිය සතියේ ඇයගේ දියණිය තිසර යවනිකා සිය මුහුණු පොතේ ඇතුළත් කළ සේයාරූ කිහිපයක් නිසාය. සුසන්තා අසනීප වෙලාද බොහෝ දිනෙකුගේ සිතට නැඟුණු පැනේ එයයි. සුසන්තාට පළමුව අපි නිරෝගී සුවය ප්‍රාර්ථනා කරනවා. ඉතින් දැන් කොහමද ඔයාට? වෛද්‍ය ප්‍රතිකාර ලැබමින් හොඳින් ඉන්නවා. ඔබට මොකද උනේ කියලා දැනගන්න කැමතියි. නිරෝගීකම තමයි උතුම්ම සම්පත. ඒකටනේ අපි හැමෝම වෙහෙසෙන්නේ. මට ඒ නිරෝගී සුවය නැති වුණා. කෙලින්ම කිව්වොත් මට පිළිකාවක් වැළඳුණා. ලෝකේ මට ඇහුණු අමිහිරිම ආරංචි ඒක. ඒත් මගේ වාසනාවට ඒක කල්තිය හඳුනාගන්න පුළුවන් වුණා. වෛද්‍යවරු විහුසුලුව ක්‍රියා කරලා මට ට්‍රීට්මන්ට් කළා. තවමත් ඒවා ඒ විදිහටම කරනවා. මට මේ තත්ත්වෙන් ඉන්න පුළුවන් උනේ රෝගයේ කල්තිය හඳුනාගත්තු නිසා. මේ වෙලාවේ මම පින් දෙනවා මට නැවත ජීවය දෙනු වෛද්‍යවරුන්ට. ඔබ අසනීප වෙලා කියලා ඔබේ ඇතැම් සමීපතමයන් පවා දන්නේ නැහැ. කැන්සර් එකක් කියන්නේ හැමෝම බය අසනීපයක්. ඒ වගේම නීරස මාතෘකාවක්. මට හිතුණා ඒ වගේ දෙයක් ගැන ඇයි මගේ යාළුවෝ එහෙලියන්ට කියලා ඔවුන්ව කලබල කරන්නේ කියලා. ඒකයි නිහඬව හිටියේ. ඒත් හැමදාම එහෙම ඉන්න බැහැනේ. මගේ බේත් හේත් වලට වුණත් හැකි පරිදි අපිම වියදම් කරගන්නවා. මේ මොහොතේ ඔබේ නම භාවිතා කරමින් අකටයුතුකම් සිදු වෙනවා කියලා ඔබේ මුහුණු පොතේ සඳහන් කරලා තිබුණා. ඔව්, අවස්ථාවාදීන් කොහෙත් ඉන්නවානේ. මගේ නමින් ව්‍යාජ ගිණුම් කිහිපයක් මේ වෙන විටත් හැදිලා. ඒවාවල මගේ විස්තර සේරමත් දාලා. සමහරු මගේ අසනීප භාවිතා කරමින් මුදල් එහෙමත් ඉල්ලලා තියෙනවා කියලා තාරංචි. මේ වෙලාවේ මට කියන්න තියෙන්නේ ඒවට රැවටෙන්න එපා කියලා. අපගේ වීඩියෝ නැරඹීම සඳහා අපිව සබ්ස්ක්‍රයිබ් කර අපහාය එක්වන්න. ඒ වගේම බෙල් බටනේ ක්ලික් කිරීමෙන් අපගේ නවතම වීඩියෝ ඔබට එසිනෙන් ලබාගත හැක.